අයිබෝන් ජයන්ත උක්වත්ත කතා කරන්නේ අද දිනය 2023 ජූලි 14 වැන්කුවර් වලට හැන්දෑව ලංකාවේ ඉන්නවා නම් අට 15 වෙනිදා උදේ මේ මොහොත වෙනකොට Binance එකේ daily chart එක Bitcoin වල වලට පේන්නේ hard rejection එකක් ආවා. අපි කලිනුත් කතා කරාම 31400 මේ උඩම තියෙන white line එක break කරන්න පහසු වෙන්නේ නැහැ. මේකේ seller බය ලොකු ස්ට්‍රගල් එකක් මෙතන සිද්ධ වෙන බව මේක ප්‍රීවියස් රෙසිස්ටන්ස් එකක් වගේම ප්‍රයිස් එක පොඩි ප්‍රයිස් බෑන්ඩ් එකක සයිඩ්වේස් යන බව 29700 31500 වගේ රේන්ජ් එකක් ඩොලර් 600 800 වගේ රේන්ජ් එකක බයස්ලා සෙලර්ස්ලා ලොකු ස්ට්‍රගල් එකක ඉන්න බව පේනවා ප්‍රයිස් එක රිජෙක්ට් වුණා ප්‍රයිස් එක රිජෙක්ට් වෙලා මේ වෙනකොට ප්‍රයිස් එක 35 ආවා මේ වෙනකොට පෙන්වනවා 30244 බව බිට්කොයින් ප්‍රයිස් එක. ඉතින් මේ රිජෙක්ෂන් එක සිද්ධ වුණත් තාමත් ප්‍රයිස් එක අර සයිඩ්වේස් යන channel එක ඇතුලේ ඉන්න බව පේන්න තියෙනවා. ඉතින් බිට්කොයින් වල තත්ත්වය එහෙමයි. වගේම මගේ ඔඩියෝ ලෙවල්ස් වල අඩුවක් තියෙනවාද කියලා පොඩ්ඩක් මට කමෙන්ට් එකක් දාන්න මේක පැහැදිලිව ඇහෙනවද මම දැක්ක එක්කෙනෙක් හො දෙන්නෙක් දාලා තිබ්බස් මේක ටිකක් ලෙවල්ස් මදි කියලා ඒ වුණත් අපිට හදන්න පුළුවන් ගොඩක් දෙනා ඒ ගැන මුකුත් කියලා තිබ්බේ නැහැ එකක් කමෙන්ට් එකක් හරි දෙකක් හරි මම දැක්ක පොඩි ෆීඩ්බැක් එකක් දෙන්න ඔඩියෝ සම්බන්ධයෙන් නැත්නම් මේ හඬ සම්බන්ධයෙන් වීඩියෝ එකේ බිට්කොයින් වලින් අපි තව ගොඩක් දේවල් අද දවසේ කතා කරන්න තියෙනවා වීඩියෝස් තුනක් ඔයාලට ලැබෙනවා සුපුරුදු පරිදි මේක මම මතක් කරලා යන්නම් මේ අපේ channel එක 56000 reach කරා thank you සම්බන්ධ වෙච්ච හැම දෙනාටම මම ඊයේත් ඒ ගැන කතා කරා already 56200 විතර දැන් කිට්ටු කරලා ඉන්නවා දවසකට පස්සේ සම්බන්ධලා නැත්නම් සම්බන්ධ වෙන්න බුල් රන් එක මේ already අපි ක්‍රිප්ටෝ බුල් රන් එකට පිවිසෙමින් ඉන්න කාලේ ඉතින් ඒ නිසා මේ තොරතුරු දැනගන්න එක වැදගත් වෙවි. ඉතින් channel එකට සම්බන්ධ වෙලා ඉන්න notify වෙනවා අලුත් වීඩියෝස් ආපු සැනින්. එතනින් අපි යමු සාමාන්‍ය අපි කාලෙකින් කතා කරපු නැති altcoin සම්බන්ධ කතා කරන්න කෙලින්ම තොරතුරක් තියෙනවා. ඒ තමයි Pepe වලට Ethereum whales සල්ලි දාපු බව. Quietly snaps up 613 billion Pepe tokens බව සඳහන් වෙනවා මේ වාර්තාවේ. මේ සම්බන්ධයෙන් wallet information power Twitter එකේ ගියා. මේ තියෙන තොරතුර we noticed that OSF rect කියන්නේ ඒ whale ගේ නම ඒ whale Ethereum 141ක් වියදම් කළා ඒ කියන්නේ ලක්ෂ 2,65,000ක් විතර ඩොලර්ස් වියදම් කළා 173 බිලියන් පෙපේ අරගෙන තියෙන බවත් තවත් එක්කෙනෙක් ඊට පස්සේ 690 බිලියන් පෙපේ ගත්ත බවත් තවත් ආදි වශයෙන් 536 බිලියන් 613 බිලියන් ආදි වශයෙන් මේ තියෙන wallet information පෙපේ වලට ඉන්වෙස්ට් කරලා තිනවා මම channel එකේ meme coins වලට ඉන්වෙස්ට් කරලා කරන්න කියලා කවදාවත් කියන්නේ නමුත් මාකට් එකේ සිද්ධ වෙන දේවල් සම්බන්ධයෙන් අපි දැනුවත් යුතුයි. ඒකයි මම මේ තොරතුර කිව්වේ පෙපේ තමයි මේ වෙනකොට මීම් ටෝකන්ස් වල ට්‍රෙන්ඩින්ග්ම ටෝකන් එක නැත්නම් ඩොජ් කොයින් shiba inu වගේ කාලෙන් කාලෙ මේ මීම් එනවා යනවා. දැන් ඇවිල්ලා තියෙන මේ මෑත ඉතිහාසය ආපු මෙවැනි වූ පොපුලර් ටෝකන් එක තමයි පෙපේ ඔයාලා දාන්න. මේක තමයි ප්‍රයිස් chart එක sideways ගියා drop වුණා ඊට පස්සේ රිකවර් වුණා දැන් sideways move එකේ. ඉදිරියේදී මේ උඩ තියෙන yellow line එකෙන් උඩට break වෙන්න 7.5 උඩට break වෙන්න අවස්ථාවකුත් නැත්තේ නෑ. අපේ Patreon group එකට interest rate සම්බන්ධ වෙන්න පුළුවන් link එක තියෙනවා YouTube video description box එකේ. ඊයේ මම හිතන්නේ මුළු දවසම වගේ trade කරා මට ටිකක් කල් වේලා තිබ්බ නිසා අපි morning session එක day time එක සහ evening time එක ආදී වශයෙන් ට්‍රේඩ්ස් ගණනාවක් ගත්තා සාර්ථක ඩේ ට්‍රේඩින් ඩේ එකක් ඉතින් වගේම දිනේ අවසන් වුණා මට ඩේලි වීඩියෝස් Patreon එකේ නෑ නමුත් දින දෙකක් හෝ තුනක් ගියාම අපි කරපු ට්‍රේඩ්ස් වල යම් මිස්ටේක් එකක් වුණා නම් ඒක අපි ඩිස්කස් කරනවා වගේම විනිං ට්‍රේඩ්ස් තවත් වඩා පර්ෆෙක්ට් ට්‍රේඩ් එකක් බවට කොහොමද පත් කරගන්න පුළුවන් තවත් විනිං ට්‍රේඩින් ස්ට්‍රැටජිස් වගේ දේවල් අපි Patreon එකේ ෂෙයා කරනවා මේ තියෙන වෙනි වීඩියෝ එකක් මේ තියෙන වෙනි අපි ගන්න විනිං ට්‍රේඩ් එකක් මේක ඒප් ට්‍රේඩ් එකක් වන් රිස්ක් කරලා රෙඩ් බ්ලොක් එක තරම ප්‍රමාණයක් රිස්ක් කරලා ග්‍රීන් බ්ලොක් එක තරම ප්‍රමාණයක් earn කරන එක තමයි ප්ලෑන් එක.
ඔයාලට පේනවා එන්ට්‍රි එක ප්‍රයිස් එක ස්ටොප් එක සහ එක්සිට් එක මේ විදිහට තමයි අපි ට්‍රේඩින් සිද්ධ වෙන්නේ Patreon වල. ඉතින් ඉන්ට්‍රස්ටඩ් අයට සම්බන්ධ වෙන්න පුළුවන්. මේක සාමාන්‍යයෙන් ට්‍රේඩින් නොලෙජ් එකක් තිබ්බම ඇති. මොකද මේකේ එන්ට්‍රි ප්‍රයිස් එක ස්ටොප් ලොස් එක ටේක් ප්‍රොෆිට් ආදී වශයෙන් ඒ තුනම නිශ්චිතවම ලැබෙනවා ඔයාලට සහ chart එකේ පේන නිසා පැහැදිලිව පහසුවෙන් ට්‍රේඩ් එකට එන්ට් වෙන්නත් අවස්ථාවක් තියෙනවා. ඉතින් කැමති නම් සම්බන්ධ වෙන්න link එක YouTube video description box එකේ තියෙනවා. Overall crypto market එක massive rally එකෙන් පස්සේ 1.25 trillion crypto US dollars global market cap එකට reach කරා. දැන් පොඩි retracement එකක් 3% down අද දවසේ 1.21 trillion දක්වා drop බවක් පෙන්වනවා. වගේම bitcoin ලෝකය වෙනස් වෙන හැටි දකින්න බලන්න මෙන්න මේක හොඳම වාර්තාවක්. මේක හැබැයි ටිකක් පැරණි වාර්තාවක්. මේක CNBCගේ 2017 ඔක්තෝබර් 3 අවුරුදු 6කට ආසන්න කාලයක් වෙනවා. එදා BlackRock CEO Larry Fink කියපු කතාව world's largest asset manager says digital currencies show how much money laundering is going on. ඉතින් 2017 Larry Fink කිව්වේ කොච්චර money laundering යනවාද කියන එක පේනවා මේ ඩිජිටල් කරන්සි නැත්නම් ක්‍රිප්ටෝ වලට තියෙන ඩිමාන්ඩ් එක මොන තරම්ද කියලා බැලුවා කියන එක. ඉතින් එදා ලැරි ෆින්ක් ඇතුළු BlackRock ආයතනයේ ස්ථාවරය ඕකයි ක්‍රිප්ටෝ ගැන 2017 අද දවසේ මෙන්න මෙහෙම කියනවා ලැරි ෆින්ක් BlackRock has responsibility to democratize investing including crypto. මේක CNBC ඉන්ටර්වියු එකකදී කිව්වේ අපිට අපි හැමදාමත් ඉන්වෙස්ටිං ෆීල්ඩ් එකේදී අපේ කස්ටමර්ස් වලට දෙන්න පුළුවන් උපරිම එක්ස්පෝෂර් එක ඉතාම කන්ට්‍රෝල්ඩ් රිස්ක් එන්වයරන්මන්ට් එකක් ඇත්තේ දුන්නා. ඉතින් අපිට රෙස්පොන්සිබිලිටි එකක් තියෙනවා අපේ ඉන්වෙස්ටර්ස්ලාට මේ ඒගොල්ලන්ගේ පෝර්ට්ෆෝලියෝස් වලට එක්ස්පෝෂර් එකක් ඉතාම සාධාරණ එක්ස්පෝෂර් එකක් අරන් දෙන්න ක්‍රිප්ටෝ ඇතුළු එදා එහෙම කියලා ලැරි ෆින්ක් අද මෙහෙම කියනවා. අපි දන්නවා BlackRock already U-turn එකක් ගැහුවා ක්‍රිප්ටෝ සම්බන්ධයෙන්. පසුගියදා Bitcoin spot ETF එකකුත් apply කරා. ඒ වගේම කියලා තියෙනවා රෙගියුලේටර්ස්ලත් එක්ක අපි තාම සුවදව වැඩ කරනවා. ETF ස්පේස් එකේ අපි ගොඩාක් දේවල් කරා ලෝකේ. ඉතින් මේ ක්‍රිප්ටෝ Bitcoin spot ETF එක සම්බන්ධනොත් රෙගියුලේටර්ස්ලත් එක්ක තාම සුවදව වැඩ කරනවා කියලා definitely CNBC BlackRock එක රිජෙක්ට් වෙන්න අවස්ථාවක් නැහැ. යම් changes කරන්න සිද්ධ වෙවි. නමුත් BlackRock එකට spot Bitcoin ETF approval එකක් ලැබෙන්නම අවශ්‍යයි පොතේ හැටියට. ඒ ඉන්ටර්වියු එකේ ගොඩක් දේවල් ලැරි ෆින්ක් කිව්වා. ඒ වගේම කියලා තියෙනවා global investors are increasingly eager to add crypto assets. අද ලැරි ෆින්ක් එහෙම කියනවා ලෝකේ ඉන්න ගොඩක් ඉන්වෙස්ටර්ස්ලා හරි ආසයි ඒගොල්ලන්ගේ පෝර්ට්ෆෝලියෝ වලට ක්‍රිප්ටෝ එකතු කරගන්න කියලා. මේ ඇවිල්ලා ලෝකේ ලොකුම asset manager BlackRock asset under management තියෙනවා 11.5 trillion මට මතක විදිහට 11.5 trillion ක්‍රිප්ටෝ global market cap එක වගේ 10 ගුණයක් වැඩි asset under management amount එකක් control කරන company එක CEO තමයි එදා එහෙම කියලා අද මෙහෙම කියන්නේ. මේක good news එකක් ක්‍රිප්ටෝ වලට. ඉතින් අපි කවදත් ක්‍රිප්ටෝ එක හිටිය බව දන්නවා. ඉතින් ගොඩාක් මෙවැනි serious investors ලා ක්‍රිප්ටෝ වලට එන එක හොඳ තත්ත්වයක්. මේ තොරතුරු වාර්තා වෙන්නේ කැනඩාවේ අපි ඉන්න ප්‍රොවින්ස් එක බ්‍රිටිෂ් කොලම්බියා ප්‍රොවින්ස් එකේ නගරයක මේක එක්තරා චෝදනාවක් එල්ල කරා යම් කාන්තාවක් විසින් එයාගේ සල්ලි ක්‍රිප්ටෝ වල ඉන්වෙස්ට් කරන්න උදව් කරපු කෙනා විසින් ඒ සල්ලි සියල්ල සොරාගත් බව. ඉතින් මේ නඩුව ඇහුණා. නඩුවේදී උසාවියේ තීන්දුවක් ආවා. ජජ් කිව්වා නෑ මෙයා සොරකම් කළ බවට තීන්දුවක් දෙන්න බෑ මේ කාරණා පැහැදිලිමදි කියලා. ජජ් මෙතන ලස්සන කතාවක් කිව්වා. ඒක තමයි ජජ් කිව්වා මේ දෙයක් කෙනෙක් හොරකම් කරා නම් ෆිසිකල් like item එකක් මොනවා හරි භාණ්ඩයක් එතකොට තව කෙනෙක් සතු දෙයක් එයාට නොදන්නවා මේක අර ගැනීම තියෙන තැනින් අයින් කිරීම ඒක තමයි සොරකම. නමුත් මේ ඩිජිටල් ස්පේස් එකේ මේ දේ තීන්දුව කරන්න හරි අමාරුයි. මේ ඩිජිටල් ස්පේස් එකේ ෆිසිකල් දෙයක් නැහැ. තියෙන්නේ බිංදු සහ එක zeros and one ඔය දන්නවා right ඩිජිටල්. එතකොට ඒ zeros and ones තියෙන බිංදු සහ එකේවත් ගොඩාක් තියෙන තැනක පාස්වර්ඩ් 100 ගානකින් ප්‍රොටෙක්ට් කරපු එන්වයරන්මන්ට් එකක් ඇතුලේ මේවට තීන්දුව කරන්න අවශ්‍ය නීති අපිට මදි. ඒ නිසා දැන් තියෙන පරණ නීති එක්ක මේ අලුත් ඩිජිටල් නඩු විසඳන්න බැරි. මේක
කැනඩාවට තියෙන ප්‍රශ්නයක් නෙවෙයි ලෝකෙම තියෙන ප්‍රශ්නයක්. ඒ කියන්නේ ක්‍රිප්ටෝකරන්සි ලෝ එක තව දියුණු විය යුතුයි. ඉතින් අන්න අර හොරකම් කරාද නැද්ද දන්නේ නැහැ. මේ මනුස්සයා කොහොම නමුත් මේ වෙනකොට තියෙන කැනඩාවේ නීතිය අනුව වර්ධකර බවට තීන්දුව කරන්න බැරි බව උසාවිය තීන්දුව කළා තියෙනවා. මේක ඉතින් තවත් එක ලස්සන නඩුවක්. ලස්සන කියන්නේ වැඩේ කැත වෙන්න පුළුවන්. නමුත් මේ නඩුව වැදගත් ඉදිරි ක්‍රිප්ටෝ ලෝ එක දියුණු කරන්න. තවත් ගොඩාක් තොරතුරු තියෙනවා. එන්න අනිත් වීඩියෝ එකේ තොරතුරු බලමු.